Hi lovelies! අද මං ඔයගලන් එක්ක වෙනස්ම රිවිව් වීඩියෝ එකක් තමයි කරන්න හිතුවේ. ඇත්තටම කියනවා නම් මේක මේකප් රිලේටඩ් ප්‍රොඩක්ට් එකක් වුණාට අපි මේක ස්කින් කෙයාර් රූටින් එකේ තමයි ගොඩක් දුරට යූස් කරන්නේ. මේක තමයි Garnier එකේ Micellar oil infused cleansing water එක. මේ ගැන තමයි අද මං කතා කරන්න යන්නේ. මේක සමහර කට්ටිය double cleanser එකක් හැටියට භාවිතා කරනවා. එහෙම නැත්නම් everyday cleansing water එකක් විදියටත් use කරන්න පුළුවන්. Micellar water භාවිතා කරන්නේ කුමක් සඳහාද? Micellar water එකෙන් දූවිලි සහ තෙල් ආකර්ෂණය කර සමෙන් ඉවත් කරන පිරිසුදු කාරකයකි. Micellar water එක සමේ තෙතමනේ රඳවා ගැනීමට අවශ්‍ය අමුද්‍රව්‍ය අඩංගු වේ. මෙහි කිසිම රසායනික ද්‍රව්‍ය අඩංගු නැති නිසා මෙම ජලයෙන් සමට හානියක් නොවී මෘදු ප්‍රමෝදමත් සමක් ලබා ගත හැක. Micellar water එක cleanser විදියටත් නැත්නම් makeup remover එකක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්. මෙම මිලිලීටර් 400 micellar water බෝතලේ 200 වතාවක් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් තමන් පාවිච්චි කරන ක්‍රමය අනුව ඊට වඩා වැඩි ගාණක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ 24-hour waterproof eyeliner එකක්. මෙය භාවිතා කරලා micellar water එකෙන් ඉවත් කරන විදිය බලන්න. ඔගලන්ටම පේනවා ඇති කොච්චර පාස්සුවෙන් මෙම eyeliner එක ඉවත් වෙන ආකාරය. එම නිසා ඔබගේ වටිනා කාලේ ඉතිරි කරගන්න පුළුවන් වේ මේ micellar water එක use කරලා. මේක dry and sensitive skin වලට තමයි ගොඩක් සුදුසු. මට oily skin එකක් තියෙන නිසා මම මේක පාවිච්චි කරන්නේ eye makeup remove කරන්න විතරයි. මගේ සම ඔයිලි නිසා මම තව micellar water එකක් use කරනවා. ඒ ගැන මම ඉදිරියට ඔයාලා එක්ක share කරන්නම්. මගේ videos බලන ඔයාලට ගොඩාක් ස්තුතියි. Please subscribe කරලා like කරන්න අමතක කරන්න එපා. නැවත හමු වෙමු. සුබ දවසක්. Bye.